ඔයත් කැමතිද 2026 වැගන් ආර් එකක්, වෙසල් එකක්, රේස් එකක්, මිරා එකක්? ඒ විතරක් නෙවෙයි, තවත් වාහන ගොඩක් රිසර්ව් කරගන්න. ඉන්ද්‍රා ට්‍රේඩර්ස් එකට ඇවිල්ලා කොහොමද වාහනයක් රිසර්ව් කරන්න කියලා අද බලමු. එහෙනම් යා. Hello mister Chaminda. Hello, good morning. අපි පෙන්නමු දෙන කට්ටියට කොහොමද වාහනයක් රිසර්ව් කරන්න කියලා. Right, එන්න. හරි. අපි හිතමු අපි කොහොමද රේස් එකක් රිසර්ව් කරන්නේ, අපි කට්ටියට පොඩ්ඩක් පෙන්නමුද? මේ තියෙන අපේ ලේටස්ට්ම එන 2026 රේස්. මේ වගේ ස්ටොක්ස් අපිට ගොඩක් එනවා. කස්ටමර්ට ඇවිල්ලා කලින්ම අපිට බුකින් එකක් දාලා මේ ටික වෙන් කරගන්න පුළුවන්. දැන් විතරක් නෙවෙයි. ඇත්තටම කිව්වොත් වාහන ගොඩක් එන්න තියෙනවා. වාහන ගොඩක් එන්න තියෙනවා. ඒ කියන්නේ අපිට ලොකු ස්ටොක් එකක් එන්න තියෙනවා ලේටස්ට්ම 2026 මොඩල්ස් වලින්. ඒ කියන්නේ ආ එනකන් බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. ආපු ගමන් ගත්තා ගියා. ඒකත් හැබැයි ගොඩක් දුරට දැන්ට අපි ඒ කියන්නේ නැව් වලට දාලා තියෙන හින්දා ලොකු කාලයක් යන්නේ නෑ කස්ටමර්ට, ළඟදිම ගන්න පුළුවන්. ගන්න පුළුවන්. එතකොට කස්ටමර්ස් වලට මේ රේස් විතරද මේ අපේ එන්න තියෙන ස්ටොක් එකේ නෑ, තියෙන්නේ? අපිට ලොකු ස්ටොක් එකක් 2026 එන්න තියෙනවා. වැගන් ආර්, මීරා, යාරිස්, රේස්, විසල් ඒ ඔක්කොගෙම 2026 අලුත් ස්ටොක්ස් එනවා. ඒතර කස්ටමර්ට ගොඩක් වෙලා බලාගෙන ඉන්න අවශ්‍යතාවයක් නෑ. මොකද අපි නැව් වලට දාලා තියෙන්නේ. දැන්ට ඇවිල්ලා බුකින් එක දාලා පොඩි කාලයක් ඇතුළත වාහන ටික ලබා ගන්න පුළුවන්. එහෙනම් මං හිතනවා ඔය බලන් ඉන්න හැමෝටම දැන් පැහැදිලි ඇති කොහොමද ඉන්ද්‍රා ට්‍රේඩර්ස් එකට ඇවිල්ලා වාහනයක් රිසර්ව් කරගන්නේ කියලා. එහෙනම් mister Chaminda, thank you very much. Okay, thank you.